නැන්දේ කොහොමද ඉතින් කොහොම අල්ලිලා නැද්ද ගෙදර? අනේ මල්ලි ඔයාට මුකුත් ගේන්නත් බැරි නම මං ඊළඟ පාර එනකොට අනිවාර්යෙන් මොන හරි අරන් එන්නම් පැටියෝ. මං උදේ පාන්දර ඉම බස් එකට නැග්ගේ නැත්තම් දවල් වෙද්දි එන්න අමාරු වෙන නැන්දේ. නෑ නෑ තේ බොන්න බෑ. අපි බත්ම කමු. නංගි නංගි ආ ඉන්නවද? අනේ නංගි නැද්ද අනේ ඔයා ගාව නිල් පාට ගවුමක් ගන්න. මට මේ ලබන සතියෙන් යන්න පාටියක් තියෙනවානේ. පොඩ්ඩක් නැද්ද ගන්න එකක්? නංගි නංගි මේ නිල් පාට එක මම ගන්නද? මේ මෙතන තියෙනවා. අනේ ලස්සනයි මේක. අනේ මේක නම් නංගි මට ගැලපෙනවා. මේ මං ගන්නද මේක? කමක් නැද්ද? ගන්නම්. අනේ ලස්සන කුෂන් එක. නැන්දේ නැන්දේ ඔයාට මේ කුෂන් එක ඕනේද? මේ දෙකක් තියෙනවා මම එකක් ගන්නද? කමක් නෑ නේද? අනේ නැන්දේ මේ වාස් එක කොහෙන්ද ගත්තා? අනේ ලස්සනයි නේ අපේ පැත්තේ නෑ අප්පා මේ වගේ දේවල් හොයාගන්න. අනේ ලස්සනයි. මං ගන්නද මේක? ලස්සනයි අප්පා මේ බ්ලවුස් එක. නැන්දේ නැන්දේ ඔයා මේ පල්ලෙහා දාලා තියෙන බ්ලවුස් එක රතු පාට එක ඒක අඳිනවද? අනේ මං ගන්නද? ඒක හැඩයි අනේ මං ගන්නද? නැන්දේ නැන්දේ ඔයා මේ මයික්‍රෝවේව් එක උඩ තියලා තියෙන කට්ලරි සෙට් එක පාවිච්චි කරනවද? අනේ මං ඒක ගන්නද? අනේ ෂෝක් අප්පා මං ගන්නවා. නැන්දේ මේ පල්ලෙහා තියෙන පැලේ ඔයාට ඕනේද? මං ගන්නම් අනේ ඒක. නැන්දේ මේ පල්ලෙහා ටීවී එක ගාව තියෙන අර පොඩි පැලයක් ප්ලාස්ටික් එකක් මං මේක ගන්නද? අනේ මේව නෑ අනේ අපේ ගෙවල් ගාව හොයන්න. මං ගන්නවා. ඔව් නැන්දේ මං එන්න ගිහින් එන්න. මල්ලි දැන් තවත් බලාගෙන පරිස්සමට ඉන්න ඕනේ. මං එන්න යන්න නැන්දේ. මං එන්නම් ආ ඉක්මනට යනවා..